සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමදෙනාම SL Idea 94 YouTube නාලිකාව වෙත. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් අපෙන් අහලා තිබුණා මේ ප්‍රශ්නයකට පිළිතුරක් වශයෙන් තමයි මේ වීඩියෝ එක මම අරගෙන ඉන්න හිතුවේ. මොකක්ද මේ ප්‍රශ්නේ කියන එක සම්බන්ධව මම කියන්නම්. අපි මීට පෙර වීඩියෝස් කීපයක් කරා Microsoft Word ඒ වගේම Adobe Photoshop, Adobe Illustrator වගේ softwares වල සිංහල භාෂා භාවිතයේදී අපිට වාක්‍යයක් අවසානයේ නැවතීමේ තිත යොදන්න ගියාම අපිට එන ගැටලුව සම්බන්ධව නැවතීමේ තිත කියන විරාම ලක්ෂණ යොදන්න ගියාම අපිට එන ගැටලුව සම්බන්ධව අපි කතා බහ කරා. ඒ වගේම ඒකට විසඳුම් අපි ලබා දුන්නා. ඉතින් කෙනෙක් මගෙන් අහලා තිබුණා Adobe InDesign වල කොහොමද මේක නිවැරදි කරගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතාවක් නැතුව යමු. කොහොමද InDesign Adobe InDesign වල මෙන්න මේ සිංහල වලට එන විරාම ලකුණේ ගැටලුව නැවතීමේ තිත යොදන්න බැරි ගැටලුව විසඳගන්නේ මොන විදිහටද කියලා අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට එතකොට notification එකකින් දැනගන්න ලැබෙයි. ඒ වගේම තවත් දෙයක් කියන්න ඕන, වීඩියෝ එක share කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. අනිත් අයවත් දැනුවත් කරන්න. ඇත්තටම graphic design කරන කෙනෙක්ට නම් මේ සම්බන්ධව අවබෝධයක් තිබෙන්න ඕන කියලා තමයි මම විශ්වාස කරන්නේ. මොකද designer කෙනෙක්ට අවබෝධයක් තියෙන්න ඕන කොහොමද fonts හැදෙන්නේ, ඒ වගේම සිංහල fonts වලදී එන මේ ගැටලු සම්බන්ධව ඔයාලට දලා idea එකක් අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් අපි බලමු මොන විදිහට මේ ගැටලුව निराකරණය කරගන්න කියලා. අද අපි කතා කරන්නේ ඉතින් මේ InDesign සම්බන්ධව. හොඳයි. මම මුලින්ම InDesign software එක open කරගන්නවා. මම Adobe InDesign මේ software එක click කරගත්ත icon එක. හරි. දැන් මගේ Adobe InDesign software එක මම run කරගෙන තියෙනවා. මේ software interface එකේ තමයි අපි ඉන්නේ. අපි මුලින්ම file වලට ගිහිල්ලා new වල document එකක් create කරගමු. අලුත් document එකක්. මේකෙදි මම default size එකම දෙනවා. මම A4 size එක දෙන්නම්. size එක දීලා මම මේක okay කරගන්න. හරි. දැන් අපිට document එකක් ලැබිලා තියෙනවා. අපි බලමු මේ document එකේ සිංහල වචන කීපයක් type කරලා අපිට විරාම ලකුණ යොදන්න පුළුවන්ද කියලා. හොඳයි. මම මේකෙදි text tool එක use කරනවා. මෙන්න මේ type tool එක. මම මේ box එකක් create කරගත්තා. මොකද මට මේකේ වචන මේ type කරගන්න අවශ්‍ය නිසා. ඉතින් මම මේ box එක create කරගත්තට පස්සේ ඊළඟට මම කරන්නේ මෙන්න මේ font size එක වැඩි කරගන්න එක. අල්ලට පැහැදිලිව පේන්න ඕන නිසා මම මේක 72කට දාගන්නවා font size එක. ඊට පස්සේ මම font එක වෙනස් කරගන්නවා FM ගංගානි වලට. හොඳයි. මේක FM font වලදී එන ගැටලුවක්. මම ඒක තමයි මේ විසඳන්න හදන්නේ. මම මේකේ වචනයක් type කරන්නම්. ඕකේ. මම දැන් වචනයක් type කරලා තියෙනවා එනවා යනවා කියලා. යනවා කියන වචන දෙකට click කරලා තිනවා. දැන් මට මේ යනවා කියන වචනයට පිටුපසින් අවශ්‍ය වෙනවා නැවතීමේ සිත කියන විරාම ලකුණ යොදන්න. ඉතින් මම නැවතීමේ සිත ඔයාලා දන්නවා සිංහල භාෂාව යතුරු ලියනේදී ඔයාලා keyboard එකේ දන්නවා ඇති නැවතීමේ සිත තියන්නේ මොන බටන් එකෙන්ද කියලා. ඉතින් මම ඒ බටන් එක press කරනවා බලන්න නැවතීමේ සිත මොකක්ද වැටෙන්නේ කියන එක සම්බන්ධව. හරි. ඔන්න මම දැන් නැවතීමේ සිත ලබා දීලා තිනවා. දැන් ඔයාලට පේනවා ඇති නැවතීමේ සිතක් නෙවෙයි insert today කියලා. ඉතින් දැන් මේ ගැටලුව ඔයාලට මතක ඇති අපිට Adobe Photoshop වල ආවා. ඊට පස්සේ Adobe Illustrator වල අපි මේවට සාර්ථකව විසඳුම් ලබා දීලා තිනවා. ඉතින් Microsoft Word වලත් ඒ ගැටලුවට අපි විසඳුම ලබා දීලා තිනවා. ඉතින් අපි බලමු මේ InDesign වලදී කොහොමද මේ ගැටලුව निराකරණය කරගන්නේ කියලා. මම මේ වචනේම copy එකක් කරගන්නවා.
ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා හරි මම මේ දෙවනියට කොපි පේස්ට් කරගත්තු එනවා යනවා කියන මෙන්න මේ වචන දෙකේ යනවා කියන එක පිටිපස්සට මම දැන් මේක InDesign වලදී මේක නිවැරදි කරලා තිත කියන විරාමයක් මෙතන පෙන්නන්නම් මේක ඉන්සර්ට් වෙන්නේ මොන විදිහට කියලා. ඉතින් මේකට මුලින්ම අපි යන්න ඕන මෙන්න මේ edit කියන ටැබ් එකට. edit කියන ටැබ් එක ඔයා ක්ලික් කරාට පස්සේ මේකේ පල්ලෙහාම තියෙනවා preference කියලා ඔප්ෂන් එකක්. preferences කියලා මෙන්න මේක ඔයා ක්ලික් කරගන්න ඕන. මේ පාත් එක ඔයා හොඳට බලා ගන්න. මේකේ ඊළඟට අපිට සිලෙක්ට් කරගන්න තියෙනවා මේකේ e-hisක් තියෙනවා. අපි මේ මෙන්න මේ e-his ගියම අපිට එන තව ලිස්ට් එකක් එනවා අපිට. මේ ලිස්ට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් type කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ type කියන ඔප්ෂන් එක ඔයා ක්ලික් කරගන්න. මේ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතන type යටතේ type වල options ටික ඔයාලට පෙන්වනවා. ඉතින් මේක ඔයාලට මුලින්ම තියෙනවා use typographers parts කියලා. ඉතින් මෙන්න මේ වාක්‍ය ඉස්සරහින් තියෙන මේ ටික් එක තමයි ඔයා ඉවත් කරගන්න. ඉතින් මෙන්න මේක ඔයා මේ විදිහට ක්ලික් කරා. මේ ක්ලික් කරගත්ත පස්සේ ඒක හරි ලකුණ ඉවත් වෙනවාට පේනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මේක ඕකේ කරගන්න. මේක ඕකේ කරගත්තට පස්සේ ඔන්න නැවත අපි ඉන්නේ අපේ ડોකියුමන්ට් එකේ. අපි බලමු දැන් සිංහල භාෂාවේ පුන නැවතීමේ තිත කියන විරාම ලකුණ යොදලා නැවතීමේ තිත කියන විරාම ලකුණට අදාළ කීබෝඩ් එකේ බටන් එක ප්‍රෙස් කරලා මම ඔයාලට පෙන්නන්නම්. දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති නැවතීමේ තිත නිවැරදිව යොදන්න අපිට හැකියාව ලැබුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට උපකාරී වේවි. graphic design කරන කෙනෙක් නම් InDesign පාවිච්චි කරන කෙනෙක් නම් මම හිතනවා අර මගෙන් ප්‍රශ්න අහපු කෙනාටත් මේක උපකාර වේවි. ඒ වගේම ඉතින් අනිත් අයටත් මේ පිළිබඳව දැනුවත් කරන්න ඔයාලට පුළුවන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම නැවත මම කියනවා channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඔයාලට උපකාරී වුණා නම් වීඩියෝ එක subscribe කරන්න. ඒ වගේම like කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ඒක දැනගන්න ලැබෙවි. ඉතින් අපි ගිහින් එන්න ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.